හරි ගිය සතිය අපි කතා කරේ කොහොමද HTML page එකක් host කරන්න කියලා. හරි HTML page එකක් host කරන්නේ. දැන් අද අපි බලමු කොහොමද මේක ඇතුළට ගිහිල්ලා HTML එක edit කරන්න කියලා. HTML අපි ඇත්තටම ඉගෙන ගත්තේ නැහැ. හරි එතකොට online file manager එකට යමු. ඒ online file manager එක ගැන අපේ control panel එකට log වෙලා online file manager එකට යන්න. ඒ online file manager එකේ මේක අවශ්‍ය වෙන්නේ නැහැ. කෙලින්ම online file manager එකට ගියාම connect වෙන්න ඕන. හරි. මම connect වෙන්නේ. හරි. මේකේ ඔයාලට පෙන්න htdocs කියන folder එක. htdocs කියන folder එක ඇතුළට යන්න. ඒ htdocs කියන folder ඇතුලේ අපි ගිය සතියේ හැදුවේ index.html ඒ ෆයිල් එක උඩට ගිහිල්ලා edit කියන එක ක්ලික් කරන්න. ඒ ෆයිල් එක උඩට ගිහිල්ලා edit කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ගිය සතියේ අපි ලිව්වේ නිකන් නම විතරයි. ඒක ඒගොල්ලන්ට විස්තරය. හරි. මොකද්ද කරන්න ඕන? online file manager එකට යන්න මුලින්ම log වෙලා. ඒ online file manager එකේ ඇතුලේ ඔයාලට පෙන්න htdocs කියලා folder එකක්. ඒ htdocs ඇතුළට යන්න. htdocs ඇතුළට ගිහිල්ලා ඒ htdocs ඇතුලේ ඇති index.html කියලා ෆයිල් එකක් ගිය සතියේ හදපු ඒක edit කරන්න. හරි. මම මගේ web domain කීපයක් තියෙන ඉඳ මම යනවා මෙන්න මේකට. dasun.html5.me කියන එකට යනවා. ඒකේ තියෙන htdocs ඇතුලේ තමයි මම මේක edit කරන්නේ. හරි ගිය සැරේ අපි ලිව්වේ hello from server කියලා. දැන් අපි ඒක complete කරමු HTML code එකක් ලියලා. HTML හරි HTML ෆයිල් එක HTML tag එක open කරලා HTML tag එක close කරන්න. ඒක එහෙම පුරුදු වුණාම මේක අවුලක් වෙන්නේ නැහැ. මොකද ලේසි එතකොට. HTML open close. ඒක ඇතුලේ head tag එක open කරන්න. open කරලා head tag එක close කරන්න. එතකොට ලේසි. open කරන වෙලාවෙම close කරන්න. ඒක ඇතුලේ title tag එක open කරන්න. open කරන වෙලාවෙම title tag එක close කරන්න. හරි ඒක ලියන්න hello HTML කියලා. head section එකට පස්සේ ලියන්න body section එක. head section එකට පස්සේ ලියන්න body section එක. ඊට පස්සේ body section එක close කරන්න. ඒක ඇතුලේ ලියන්න hello world කියලා. message එක ඒ කරලා save කරන්න. මෙතන save කියන බටන් එක තියෙනවා. ඒක ක්ලික් කරන්න. හරි. උඩින් එනවා hello HTML title එක. ඒක තමයි අපේ title එක මෙතන එන්නේ මේ. hello HTML ඒක note කරන්න. හරි. බලන්න title එක එතනින් ඉන්නේ. මම drawing එකක් විදිහට දාන්න. මේ තියෙන hello HTML තමයි ඔයගේ title එක. hello world තමයි body එක ඇතුලේ තියෙන. ඒක මෙතනින් එන්නේ. ඒ වගේම code එකත් බලන්න පුළුවන් ඔයාගේ හරියට ලිව්වද කියලා. මේකේ right click කරලා view page source ගියා නම් ඔයාටම බලන්නත් පුළුවන් මට බලන්නත් පුළුවන්. එතකොට මට පෙන්නනවා ඔයාගේ source code එක HTML head open head close title open title close body open body close HTML close. හරි. හරියට ලියලා තියෙනවා. හරි ඔය තමයි basic structure එක. ඔක පොතේත් ලියා ගන්නවා නම් හොඳයි. නැත්නම් print screen එකක් හරි ගහලා තියාගන්න. ඔය මතක තියාගන්න ඕනේ ඒ තමයි basic HTML page structure එක. හරි ඊළඟට අපි බලමු කොහොමද මේකට basic text formatting tags add කරන්න කියලා. හරි. මාතෘකාව ලියා ගන්න. පාට සංස්කරණය කිරීමේ කේත. පාට සංස්කරණය කිරීමේ කේත.
පාට සංස්කරණය කිරීමේ කේත අපි කියනවා text formatting tags කියලා. text formatting tags. හරි මම අඳුනලා දෙන්නම් කීපයක්. අපි B දානවා bold කරන්න. I දානවා italic කරන්න ඇලකුරු. හරි. B bold I italic. ඒ වගේම strong දානවා ඒ bold අකුරුම තමයි. ඒ වගේ emphasis දානවා ඒ ඇලකුරුම තමයි. එහෙම නැත්නම් ඉටලික්ම තමයි. ඊළඟට තව අපිට යූස් කරන්න පුළුවන් H1 2 H5 H6 වෙනකන් heading tags. ඊළඟට අපිට යූස් කරන්න පුළුවන් big tag bigger text smaller text SUP superscript SUB subscript. ඒ වගේම del deleted text ඒ වගේම ins inserted text. right මේ ටික ලියා ගන්න. හරි bigger text smaller text superscript subscript deleted text inserted text මේ විදිහට තමයි පාට සංස්කරණය කිරීමේ කේත තියෙන. අපි බලමු දැන් ඒවා පාවිච්චි කරලා කොහොමද පාවිච්චි කරන්න කියලා. හරි මේ ටික මුලින් ඉඳන් ලියා ගන්න පාට සංස්කරණය කිරීමේ කේත කියලා මේ ටික ලියා ගන්න පොතේ. දැන් HTML වල අපි පටන් ගත්තේ මෙච්චර මේ ටික විතරයි. මේ ටිකට පස්සේ දැන් අපි මූලිකම කේත ඉගෙන ගන්න යන්නේ කොහොමද පාටයක් සංස්කරණය ටෙක්ස්ට් එඩිට් කරන්නේ කොහොමද කියලා. ඉතින් තව තියෙනවා කෝඩ් කියන ඒවා අපිට පාවිච්චි කරන්න පුළුවන් කෝඩින් වලට. ඒ වගේම අපිට පාවිච්චි කරන්න පුළුවන් superscript subscript deleted inserted TT typewriter text TT කියන්නේ typewriter text. ඒ වගේම marq animated text animation එකක් පාවිච්චි කරනවා නම් marq කියලා අපිට ගන්න පුළුවන්. ඒ වගේම p paragraph div division span in area ඊළඟට අපිට ලියන්න පුළුවන් div p span address information වගේ ඒවා ඔය ටිකත් එකට එකතු කරගන්න. ලියප එකට ඔන්න ඔය දැන් කියපු ටිකත් එකතු කරගන්න. ඕන හරි ෆොන්ට් එක අපිට දෙන්න පුළුවන් නැත්නම් තව එකක් තියෙනවා BDO හරි bidirectional කියලා කියනවා. අපි BDO කියන්නේ අපිට දකුණෙන් ඉඳන් වමට හෝ වමේ ඉඳන් දකුණට ටෙක්ස්ට් ලියන්න ඕන වුණාම අපි BDO පාවිච්චි කරනවා. direction සමානයි මම කිව්වොත් right to left LTR left to right වමේ සිට දකුණට. එහෙම නැත්නම් දකුණේ සිට වමට ලියන්න පුළුවන් text making BDO එකෙන්. ඒ වගේම font tag එකෙන් අපිට ලියන්න පුළුවන්
මොන හරි පාටක් දාන්න පුළුවන් font color right font color කියලා අපිට පාටක් දාන්න පුළුවන් font color අපි දාමු green කියලා font color green කියලා දැම්මොත් මම text එකක් ලියුවොත් මොකක් හරි ඒ text එකේ පාට green color එනවා font ඒ වගේම size එකක් වෙනස් කරන්න පුළුවන් size කියලා මට කැමති size එකක් මම දෙනවා size 6 කියලා font ඒ වගේම font එකේ වර්ගය වෙනස් කරන්න පුළුවන් face මම ලියනවා word නා කියලා ඒ වගේ font එකේ color එක size එක සතින්දී ඔව් මට මේ clear message එකක් දාන්න සතින්දී message එකක් දාන්න මට clear ඇහෙන්නේ හරි video direction LTR සහ font මේ දෙකත් ලියා ගන්න මේවත් අපිට පාවිච්චි කරන්න බෑ මෙතන attribute තියෙනවා මම attribute ගැන ඔයගොල්ලන්ට ඊළඟට කියලා දෙන්නම් මොනවාද attribute කියලා මොකද මේ උඩ ටිකේ ඔක්කොගෙම තියෙන tags පල්ලෙහාට එනකොට attributes තියෙනවා මම කියලා දෙන්නම් මේවා attributes තියෙනවා හැබැයි මම ලිව්වේ නැහැ මේවා attributes එක තමයි පාවිච්චි වෙන්නේ හරි අපි බලමු කොහොමද මේක පාවිච්චි කරන්නේ කියලා හරි ලියලා ඉවරද කියලා කොහොමද control panel එකට යන්නේ කියලා control panel එකට ගිහිල්ලා ඊට පස්සේ යන්න මේකෙන් lock වෙලා start panel එකෙන් lock වෙලා control panel එක ඇතුළට ගිහිල්ලා control panel එකේ online file manager එකට ගිහිල්ලා ඒ online file manager එකේ තියෙනවා htdocs folder එක ඇතුළට ගිහිල්ලා අපේ index file එක උඩ click කරලා edit කියන එක select කරන්න index file එක උඩ click කරලා edit කියන එක click කරන්න හරි index file එක උඩ click කරලා edit කියන එක click කරන්න එතකොට අපිට මේක edit කරන්න පුළුවන් ඒ edit එකේ මූලිකව මම කිව්වේ මෙන්න මේ edit එක කරන්න කියලා හරි මොකක්ද edit එක මූලිකව මම කිව්වා edit එකක් කරන්න ඒ තමයි අපේ basic structure එක ලියන්න ඒක ලියලා තමයි අපි පටන් ගත්තේ ඒක පහුවෙලා ආපු හින්දා බලා ගන්න මෙන්න මේක ලියලා තමයි පටන් ගන්න ඕනේ ඊට පස්සේ අපිට පුළුවන් එකින් එක මේවා practice කරන්න හරි B මම ලියනවා sample text ඕනනම් මේක bold කියලා ලියන්න පුළුවන් ඊට පස්සේ B tag එක close කරනවා මේ විදිහට මම දුන්න tag ටික ඔක්කොම ලියාගෙන යන්න tag එකෙන් tag එකට br tag එකක් ලියන්න ඊළඟ line එකට යන්න මොකද නැත්තම් එක ගොඩේ ලියවෙන්නේ දැන් br එක ලියන්න නැතුව ලියුවොත් මම පෙන්නන්නම්කෝ වෙනද b කියලා ලියලා ඊට පස්සේ මම ලියනවා I sample text italic කියලා sample text italic කියලා ලියනවා. ඉතින් එහෙම ලිව්වට පස්සේ sample text bold sample text italic ඔය දෙක ලිව්වට පස්සේ ඊට පස්සේ ඔයා save කරලා බලුවොත් page එකේ මේ තියෙන ඔන්න මගේ page එක dasun.html 5.me මේක ඇතුළට ගියාම පේනවනේ hello world sample text bold sample text italic ඔක්කොම එක දිගට තියෙනවා. හැබැයි එහෙම නෙවෙයි අපිට ඕන. අපිට ඕන එකකට පස්සේ එකක් පැහැදිලිව බලාගන්න. හින්දා hello world පස්සට ඒකට පස්සේ br එකක් දාන්න. එතකොට ඊළඟ line එකට යනවා. sample text එකට පස්සේ br එකක් දාන්න ඊළඟ line එකට යනවා. මේකට පස්සේ br එකක් දාන්න ඊළඟ line එකට යනවා. දැන් save කරන්න. දැන් save කරාම අපිට මේ වගේ lines 3කට 4කට බලා ගන්න පුළුවන්. දැන් අපි කියපු tag ලියපු tags ටික මේ වගේ apply කරගෙන යන්න ඉස්සරහට. ඔක්කොම tags ටික කියලා දුන්න ඔක්කොම tags ටික මේ වගේ ලියාගෙන යන්න බලන්න ඉක්මනට.